දන්නවද ඊර්ෂ්‍යාකාරයෙකුට දෙන්න තියෙන ලොකුම දඬුවම? එයාට දෙන්න තියෙන ලොකුම දඬුවම තමයි එයා අපිට ඊර්ෂ්‍යා කරනවා කියන එක අපිට තේරෙන්නේ නෑ වගේ අපි ඉන්නේ. මොකද ඊර්ෂ්‍යාකාරයාගේ සතුට තියෙන්නේ අපේ දුක ඇතුලේ. අපි දුක් නොවී සතුටින් ඉන්නවා කියලා කියන්නේ ඒක යාට ප්‍රශ්නයක්. Tamanට ඊර්ෂ්‍යාකම් කර කර කෝකම් කර කර වද දෙනවා නම් ඔයාලා හැම දෙයක් දන්නෙත් නෑ කියලා හිතාගෙන මිනිහා එක්කත් හොඳට හිනා වෙලා සතුටින් ඉන්න. ඊර්ෂ්‍යාකාරයාට ඒක ඉන්න ප්‍රශ්නයක්. ඕගැනික් කෙමිස්ට්‍රි එපා වෙලාද? ලංකාවේ පළවෙනි වතාවට අපි හැදුව ඕගැනික් කෙමිස්ට්‍රි ටික ලේසියෙන් ගොඩ දාගන්න පුළුවන් විදිහේ ගේම් එකක්. මේක A level maths හරි බයෝ හරි කරන අයට වෙනස්ම අත්දැකීමක්. එහෙනම් දැන්ම Play Store එකට ගිහින් ඕගැනික් ක්වෙස්ට් කියලා සර්ච් කරලා උඩින්ම තියෙන ඇප් එක ඩවුන්ලෝඩ් කරගන්න. ඒ වගේම මේ වීඩියෝ එක ඔයා එක්ක A level class යන යාළුවට ෂෙයා කරන්න අමතක කරන්න එපා..